Welcome to the Kesh Boy channel. අද අපි මේ explain එකෙන් කතා කරන්න යන්නේ අපේ පොඩිත්තන් එදිනෙදා හරිම ආසාවෙන් පාවිච්චි කරන සෙල්ලම් බඩු වල සංගවිලා තියෙන භයානක සෞඛ්‍ය අනුතුරු ගැනයි. බැටරි මෝටර් කා නිසා ඇති වෙන ළමා තරබාරුකම, ටෙඩි බෑලාගේ ලොම් තියෙන සෙල්ලම් බඩු වල හැංගිලා ඉන්න දූවිලි මයිටාවන් නිසා ඇති වෙන ඇදුම සහ ශ්වසන රෝග, ඒ වගේම ලාභ ප්ලාස්ටික් සහ ස්ලයිම් වල තියෙන විෂසහිත රසායනික ද්‍රව්‍ය ගැන තමයි අපි අද ගැඹුරින්ම හොයලා බලන්නේ. පිටතින් හරිම අහිංසක ලස්සන දේවල් වගේ පෙනුනත් මේවා ඇතුලේ ලොකු අවදානමක් හැංගිලා තියෙනවා. ඉතින් අපි බලමු කොහොමද මේවයින් අපේ දරුවන්ව පරිස්සම් කරගන්නේ කියලා. අද අපේ ප්‍රධාන මාතෘකා ටික වෙන්නේ මෝටර් කා අවදානම, ලොම් සහිත සෙල්ලම් බඩු, විෂ සහිත ප්ලාස්ටික්, ඉලෙක්ට්‍රොනික විකිරණ සහ ආරක්ෂිත තේරීම් කියන මේ කරුණු පහයි. පළවෙනි කරුණු විදියට අපි බලමු බැටරි මෝටර් කාර් වලින් ඇත්තටම දරුවන්ට මොකද වෙන්නේ කියලා. මේක අපි හිතන තරම් හොඳ දෙයක්ද? සාමාන්‍ය ළමයි දුවලා පැනලා එහෙමත් නැත්නම් බයිසිකල් පැදලා සෙල්ලම් කරනකොට කැලරි දහනය වෙලා අස්ථි සහ මාංශ පේශි හොඳක වර්ධනය වෙනවා. ඒක අපි කවුරුත් දන්නවනේ. හැබැයි අර ලොකු බැටරි කාර් එකක වාඩි වෙලා බොත්තමක් ඔබන කිය මොකද වෙන්නේ? කිසිම ව්‍යායාමයක් නැහැ නේද? ඉතින් මේ විදියට එකම ඉරියව්වකට වෙලා ඉන්න එකෙන් කැලරි දහනය අඩු වෙලා පොඩි කාලෙදීම ළමා තරබාරුකම, ඒ කියන්නේ childhood obesity හැදෙන්න තියෙන අවදානම ගොඩක් වැඩි කියන එක අපි තේරුම් ගන්නම ඕනේ. ඊළඟට දෙවෙනි කරුණ, ලොම් සහිත සෙල්ලම් බඩු සහ ශ්වසන රෝග එහෙමත් නැත්නම් සැඟවුණු අසාත්මිකතා. අපේ දරුවන්ගේ හොඳම යාළුවා තමයි ටෙඩි බෙයා. එමත් නැත්නම් ලස්සන මෘදු සෙල්ලම් බඩු. හැබැයි මේ ලස්සන ඝන ලොම් මැස්සේ දූවිලි, මයිටාවන්, පරාග, ඒ වගේම ගෙදර ඉන්න සුරතල් සත්තුන්ගේ ලොම් වගේ දේවල් හරිම ලේසියෙන් එකතු වෙනවා. දරුවා මේවා තුරුළු කරගෙන නිදා ගන්නකොට මේ රෝගකාරක කෙලින්ම යන දරුවාගේ ශ්වසන පද්ධතියට. ඉතින් ඇදුම රෝගයේ උත්සන්න වෙන්න, නිතර සෙම්ප්‍රතිශාවය, පීනස වගේ දේවල් හැදෙන්න මේක ප්‍රධානම හේතුවක් වෙනවා. නිසි විදියට පිරිසිදු කළේ නැත්නම් මේවා ඇත්තටම භයානක රෝගකාරක ගබඩාවක්. එහෙනම් කොහොමද මේවා හරි විදිහට පිරිසිදු කරගන්නේ? මේක ඇත්තටම ගොඩක් ලේසි. මුලින්ම සේදීමට පෙර ලේබල් එක කියවන්න. මැෂින් එකට දානවා නම් කොට්ටුරේ එක දාලා පරිස්සමට හොදන්න. හැබැයි මේකේ නියම ට්‍රික් එක තමයි පිරිසිදු කරපු සෙල්ලම් බඩුව පොලිතීන් එකක දාලා හොඳට සීල් කරලා පැය 24ක් ෆ්‍රීසර් එකේ, ඒ කියන්නේ අධිශීතකරණයේ තියෙන එක. මේකෙන් ලොම් වලට කිසිම හානියක් වෙන්නේ නැතුව අර භයානක මයිටාවන් සේරම සම්පූර්ණයෙන්ම විනාශ වෙලා යනවා. මතක තියාගන්න, වේලන්න කවදාවත් හෙයර් ඩ්‍රයර් පාවිච්චි කරන්න එපා. ඒකෙන් ලොම් දිය වෙන්න පුළුවන්. සාමාන්‍ය විදියට ස්වභාවිකව වේලෙන්න අරින්න. තුන්වෙනි කරුණ තමයි විෂ සහිත ප්ලාස්ටික් සහ අනතුරුදායක ස්ලයිම්. මේවායි තියෙන රසායනික අවදානම අපි දැන් බලමු. අපි ප්ලාස්ටික් සෙල්ලම් බඩු ගනිද්දී පොඩි දෙයක් ගැන අනිවාර්යයෙන්ම අවධානය යොමු කරන්න ඕනේ. සෙල්ලම් බඩුවේ යට තියෙන ත්‍රිකෝණය ඇතුලේ අංක 1, 2, 4 සහ 5 තියෙනවා නම් බය වෙන්න දෙයක් නැහැ. ඒව ගොඩක් දුරට ආරක්ෂිතයි. හැබැයි අංක 3, 6 සහ 7 තියෙනවා නම් ටිකක් පරිස්සම් වෙන්න වෙනවා. මොකද මේවායේ අඩංගු වෙන්න පුළුවන් PVC, ඒ වගේම BPA වගේ රසායනික ද්‍රව්‍ය නිසා හෝමෝන අසමතුලිතතාව වගේම දරුවන්ගේ ස්නායු ගැටලු පවා ඇති වෙන්න පුළුවන්. ඒ නිසා හැම දේවල් වලින් වැළකෙන එක තමයි ගොඩක්ම හොඳ. දැන් අපි කතා කරමු ගොඩක් ළමයි ආස කරන ස්ලයිම් ගැන. කඩෙන් ගන්න ස්ලයිම් වල බෝරැක්ස් කියන රසායනිකයේ අඩංගුයි. මේක සමට අහිතකරයි වගේම ළඟේ කටේ දාගත්තොත් ගොඩක් භයානකයි. මේකට හොඳම විකල්පය තමයි ගෙදරදීම සෙල්ලම් මැටි, ඒ කියන්නේ ප්ලේඩෝ හදාගන්න එක. තිරිඟු පිටි, ලුණු, වතුර, තෙල් ටිකක් දාලා ලේසියම හදාගන්න මේ ප්ලේඩෝ එක 100%ක්ම ආරක්ෂිතයි. කටේ දාගත්තත් බයලෙන්ද දෙයක් නැහැ, සමට හානියකුත් නැහැ, වගේම වියදමත් ගොඩක් අඩුයි. මේවාට අමතරව අපි දැඩි අවධානයක් දෙන්න ඕන තවත් භයානක කුඩා දේවල් කිහිපයක් තියෙනවා. පොඩි බොත්තම් බැටරි දරුවෙක් අහම්බෙන් හරි ගිල්ලොත් ආහාර මාර්ගයේ බරපතල රසායනික පිලිස්සුම් ඇති වෙන්න පුළුවන්. ඒ වගේම කුඩා කාන්දම් කෑලි බඩට ගියොත් අභ්‍යන්තර ඉන්ද්‍රියන් වලටයි බඩවැල් වලටයි ලොකු හානියක් වෙනවා. අනිත් එක තමයි සයිරන්, තුවක්කු වගේ සද්ද වැඩි සෙල්ලම් බඩු. මේවා කනට ලං කරලා සෙල්ලම් කරනකොට කාලයක් යද්දී සංවේදී කන්බෙරට හානි වෙලා කන්නැසීම දුර්වල වෙන්නත් ලොකු ඉඩක් තියෙනවා. හතරවෙනි කරුණ ඉලෙක්ට්‍රොනික සෙල්ලම් බඩු සහ විකිරණ. මෙතන තියෙන මිත්‍යාව සහ සත්‍ය මොකක්ද කියලා අපි බලමු. මේ විකිරණ ගැන කතා කරද්දී ප්‍රධාන වර්ග දෙකක් තියෙනවා. ස්මාර්ට් ටොයිස්, Wi-Fi, ඩ්‍රෝන යාන වගේ දේවල් වලින් නිකුත් වෙන්නේ අයනීකාරක නොවන EMF විකිරණ. මේවා එක්ස්රේ තරම් භයානක නැති වුණත් දිගටම ළඟ තියාගත්තොත් හිසරදය සහ නිින්ද නොයාම වගේ දේවල් එන්න පුළුවන් නිසා සෙල්ලම් කරලා ඉවර වුණාම ඕෆ් කරලා තියෙන එක තමයි හොඳ. හැබැයි ලේසර් පොයින්ටර් කියන්නේ ඊට වඩා සම්පූර්ණයෙන්ම වෙනස්, ගොඩක් භයානක දෙයක්.
මේකේ ආලෝකය තත්පරයකට හරි ඇහැට වැටුනොත් ඇහි දෘෂ්ටි විතානයට ස්ථිරවම හානි වෙලා පෙනීම නැති වෙන්න පුළුවන්. ඒ නිසා ලේසර් පොයින්ටර්ස් නම් ළමයින්ට දෙන්නම එපා. තවත් සමාජයේ පැතිරිලා තියෙන ලොකු මිත්‍යාවක් තමයි අඳුරේ දිලිස්සෙන glow in the dark සෙල්ලම්බඩු විකිරණශීලී කියන එක. 1950 ගණන් වල මේව හැදුවේ විකිරණශීලී රේඩියම් වලින් තමයි. හැබැයි අලුත් සෙල්ලම්බඩු වල තියෙන්නේ ෆොස්ෆරසෙන්ට් කියන ආරක්ෂිත තීන්ත වර්ගයක් විතරයි. ඒකෙන් කරන්නේ ආලෝකය උරාගෙන ආයෙත් පිට කරන එක. ඉතින් අලුත් දේවල් ගැන කිසිම බියක් ඇති කරගන්න ඕනේ නැහැ. හැබැයි පරණ ඇන්ටික් සෙල්ලම්බඩු නම් දරුවන්ට සෙල්ලම් කරන්න නොදී උන් එක තමයි වඩාත් සුදුසු වෙන්නේ. අපේ අවසාන කරුණ 5 වෙනි කරුණ. ආරක්ෂිත සෙල්ලම්බඩු තෝරා ගැනීම. දෙමාපියන්ගේ මාර්ගෝපදේශය. ඉතින් කොහොමද අපි අපේ දරුවන්ට හරිම සෙල්ලම්බඩු තෝරගන්නේ? මේ චෙක්ලිස්ට් එක අනිවාර්යයෙන්ම මතක තියාගන්න. සෙල්ලම්බඩු ගනිද්දී BPF free, plastlet free සහ PVC free කියන ලේබල් තියෙනවද කියලා බලන්න. ඒ වගේම ප්‍රමිතීන් තොරු ප්ලාස්ටික් වලින් බේරෙන්න. CE නැත්නම් ASTM කියන ජාත්‍යන්තර ප්‍රමිති ලාංඡන තියෙනවා නම් අපිට බය නැතුව එක ගන්න පුළුවන්. තීන්ත ගැලවෙන අමුතු සැරගඳක් එන දේවල් නම් අතින්වත් අල්ලන්න එපා. පුළුවන් තරම් මීටි වගේ ස්වාභාවික දේවල් වලින් හදපු දේවල් තෝරගන්න පුළුවන් නම් ඒක තමයි දරුවන්ගේ සෞඛ්‍යයට ගොඩක්ම හොඳ. පිටතින් අහිංසක ලස්සන දේවල් වගේ පෙනුනත් සෙල්ලම් බඩු පෙට්ටියක් ඇතුලේ කොච්චරනම් අනතුරු හැංගිලා තියෙන්න පුළුවන්ද කියලා දැන් ඔයාලට හොඳින්ම පැහැදිලි ඇති නේද? If you haven't watched it yet, please check out our previous video titled Buddhimat Darwekuta Hondama Sellambadu in the Danumata Yamat playlist to learn how to choose the best toys for your kids. මේ වටිනා තොරතුරු තවත් කෙනෙක්ට දැනගන්න මේ explainer එකට like එකක් දාලා share කරන්න. ඒ වගේම ඔයාලගේ අදහස් පහලින් comment කරන්නත් අමතක කරන්න එපා. මේ දැනුවත් කිරීම සමාජයේ පුරා ගෙනියන්න අපිත් එක්ක එකතු වෙන්න. ගීනෙන් නම් සුබ දවසක්.